ඔයාලා මුලින්ම එන්න ඕනේ Play Store එකට. Play Store එකට ගියාට පස්සේ ඔයාලා search කරන්න wow super app කියලා. ඒක Dialog එකෙන් අලුතෙන් හදාගන්න app එකක්. ඔයාලා ඒක මේ download කරගන්න. wow super app කියලා තියෙන ඒ නම. මම search කරාම ඔයාලට හම්බ වෙනවා. ඊට පස්සේ ඒක මේ install කරගන්න ඕනේ ඔයාලා. මේ app එකේ MB එකක් වගේ ඉන්න ඔයාලට ඉන්නට ඒක download කරගන්න පුළුවන්. මේකෙන් ඔයාලට යාළුවනේ 2GB data හරි නැත්නම් අනිවාර්යෙන් සල්ලි හරි ඔයාලට දිනා ගන්න පුළුවන් මේ app එක download කරගත්තට පස්සේ. මම ගන්න ඉතින් ඔයාලට කියා දෙන්න. ඔයාලා මේ මුලින්ම app එක install කරගන්න ඕනේ. ඊට පස්සේ මේ විදිහට ඔයාලට පෙන්නන ඊට wow කියන app එකට යන්න. ඊට පස්සේ ඔයාලට අහනවා ඉංග්‍රීසිද සිංහලද තමිල්ද කියලා අහනවා. ඉංග්‍රීසි දෙන්න කැමති නම් ඊට පස්සේ පල්ලෙහා තියෙන next button එක click කරන්න මේ විදිහට. ඊට පස්සේ මේ විදිහට ඔයාලට එනවා ඔයාලගේ mobile number එක type කරන්න කියලා මෙතන mobile number type කරලා පල්ලෙහා tick එක දෙන්න ඕනේ. අර කොටුව ඇතුලේ තියෙන tick එකක් දෙන්න තියෙනවා ඔයාලට. ඔයාලගේ dialog number එක පාවිච්චි කරන number එක දැන් මෙතන දෙන්න. number එක දුන්නාට පස්සේ පල්ලෙහා තියෙන අතපට icon එක click කරන්න. ඊට පස්සේ මේක දුන්නට පස්සේ ඔයාලට ඊළඟට අහන කෝඩ් එකක් දෙන්න කියලා වෙනවා. ඒ කෝඩ් එක ඔයාලට මැසේජ් එකක් එයි. ඒ කෝඩ් එක ගහලා පල්ලා ඊට පස්සේ ආයි next එක දෙන්න බටන් එක ක්ලික් කරන්න මේ විදිහට. මම ඒක බ්ලර් කරලා තියෙන මෙතන යාළුවනේ. ඊට පස්සේ first name last name හා email එක add කරන්න කියලා තියෙනවා. ඔයාලා මේ විදිහට ඔයාගේ first name එකයි last name එකයි email එක add කරගන්න. ඊට පස්සේ මිගා වාසනා කියලා තියෙන පල්ලෙහා රීලෝඩ් මම රුපියල් 50ක් කියලා තියෙන පෙලක් අයට යන මේක වෙනස් වෙනවා 2GB හම්බ වෙනවා පෙලක් අයට රුපියල් 100 හම්බ වෙනවා ඉදිරියට වෙනස් වෙන එක එක කෙනාට ඊට පස්සේ මේක ක්ලේම් now කියලා තියෙනවා තමයි ක්ලේම් now දෙන්න මේක ලෝඩ් වෙනා ඊට පස්සේ ඊට පස්සේ මේ දින ඔයාලා කන්ග්‍රැචුලේෂන් කියලා ඔයාලගේ බැලන්ස් එක එනවා මේ විදියට මෙතන උඩින් මේ මම මැසේජ් එක රුපියල් 50ක් ආවා කියලා කැමති නම් දැන් කට්ටියට app එක uninstall කරලා